වගේම සුපුරුදු විදිහට ඔයාලා හැම දිනම මගේ Manike YouTube channel එකට එකතු කරගන්නවා. අද මම ඔයාලා ගෙදරට අරගෙන එන්නේ පරාට එකක් හදන විදිහටයි. අද හදන පරාට එකට පැය ගණන් පිට යන්න ඕන වෙන්නේ නැහැ. යෝගට් ඕන වෙන්නේ නැහැ. ඊස්ට් ඕන වෙන්නේ නැහැ. ඒ වුණා රස පරාට එකක් අපිට හදා ගන්න පුළුවන්. කාර්යබහුල ගෘහිණියට වගේම ඔන්න පරාට කන්න කැමති අයටත් මේක හොඳ ආරංචියක් වේවි කියලා හිතනවා. ඒ වගේම තමයි මගේ අද මේ වීඩියෝ එකේ ටිකක් විශේෂත්වයක් තියෙනවා. මම ඒකත් කියලා එන්න ඕනේ. ඒ තමයි මම අද මගේ වීඩියෝ එක ඉදිරිපත් කරන්නේ භාෂා දෙකකින්. ඉංග්‍රීසි සහ සිංහලෙන් මම අද මගේ වීඩියෝ එක ඉදිරිපත් කරන්නේ. අද වෙනකම්ම මගේ දුව තමයි මගේ වීඩියෝ ඔක්කොම සංස්කරණය කරන්නේ. ඒ වගේම ඊට අමතරව එයා පරිවර්තන කටයුතු කරේ මගේ දුව. ඉතින් එයා පහවසට තමයි හිටියේ. ඉතින් කොරෝනා කාලේ ගෙදරටලා හිටපු නිසා එයාට පහසුවක් වුණා මගේ වැඩවලට උදව් කරන්න. නමුත් ඉතින් ඔන්න 5න් දැන් 6 වසරට ගියා. ඉතින් මම එයාට කිව්වා පුතේ දැන් ඇත්ති අම්මක් ගොඩක්. ගලන් ඉස්කෝලේ ආරෙන්න 3ට. ඉතින් පොඩි වෙලාවක් තමයි ගෙදර ඉතුරු වෙලා තියෙන්නේ. එතකොට එයාට ඉස්කෝලේ වැඩ කරන්නයි, අලුත් පන්තියේ වැඩවලට අවධානය යොමු කරන්නයි, මගේ වැඩ කරන්නයි අමාරු නිසා මම මේ විදිහට දෙකෙන්ම මගේ YouTube channel එක පවත්වාගෙන යන්න තියෙන එක. හැබැයි දුව ඒකට 100%ක්ම කැමති නෑ. ඒ නිසා ඉඳලා හිටලා subtitle videos උත් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. Hello and welcome to my YouTube channel. Today I am making paratha. Until now my daughter has been editing and translating my video. Last year she did everything, translating and video editing and everything. But now she is in the grade 6. She doesn't have much time to help me. Actually, didn't have much time after school. But she still like translating my video. Then she still, oh mom, I can do it. But yes, I'm telling yes, you can do it. You have to focus your education. Then she said, okay. Please let me do some videos. I said, yes, okay, you can do. I decided to presenting my video with both language in English and Sinhala. I hope you enjoy my video. I like to know what you thinking about my video. Well, let's go and see what we need then. How to prepare paratha. Paratha හදන්න මම අරගෙන තියෙනවා පිටි ග්‍රෑම් 150ක්. We need today 50 gram of flour. ඒ වගේම කිරි අවශ්‍ය ප්‍රමාණයට ගන්න පිටි ටික දිය කරගන්න. ඔයාලා කැමති නම් වතුර උනත් පාවිච්චි කරන්න පුළුවන්. Need amount of milk or water. ඒ වගේම butter මේ සැඳ එකක් අරගෙන තියෙනවා. And 1 tablespoon of butter or oil. ඒ වගේම රස අණු ලුණු අරගෙන තියෙනවා. Salt to taste. අපි දැන් බලමු කොහොමද පරාට ටික හදන්නේ කියලා. Now let's see how to make paratha. මුලින්ම අපි ලුණු ටික butter ටික පිටියකට එකතු කරගමු. Add butter and salt to flour. Then combine until fine batter. අපි දැන් ලුණු ටික butter ටික පිටියකට එකතු කරගමු. Add salt and butter to flour. Then I'm adding butter. මම දැන් butter ටිකත් එකතු කරගන්නවා. මම දැන් කිරි ටික චුට්ට එකතු කරගන්නවා. I'm adding milk. If you like, then you can add water. You want to make a fine batter without lump. අපි batter එක හදා ගන්න ඕනේ කැට හිටින්න නැති වෙන්න. ඒක චුට්ට එකතු කරගෙන හදාගමු. මේ විදිහට පරාට හදා ගන්න හරිම පහසුයි. Like easy to make paratha, like only spend more time without monotonous hours of kneading and rising. We can do it. කිරි චුට්ට දාලා කිරි හරි වතුර හරි චුට්ට එකතු කරගෙන මේ batter එක හදා ගමු. I'm slowly adding milk. චුට්ට milk එකතු කරගන්න. ඔයාලට හැන්දක් උනත් පාවිච්චි කරන්න පුළුවන් බිස්කට් එකක් වෙනුවට. You could use a spoon instead of this. And I'm adding more milk. We need a fine batter. ගොඩාක් ඝනකමක් නැති, ගොඩාක් තුනීත් නැති batter එකක් තමයි හදා ගන්න ඕනේ. හොඳට අපි batter එක හැදෙනවා. ටිකක් කිරි තියෙනවා. ඒ ටිකත් එකතු කරගමු. මම මිලිලීටර් 300ක් විතර තමයි අද කිරි ගත්තේ. ගොඩක් කැට වගේ තියෙන නිසා මම තව චුට්ටක් කවලම් කරගන්නවා. Be sure there are no lumps in the batter. batter එකේ කැට නැති වෙන්න අපි මේක කවලම් කරගන්න පරිස්සම් වෙන්න. මම පරාට එක ලස්සනට හැදෙන්නේ නැහැ. චුට්ටක් තියෙනවා මම ටිකත් එකතු කරගන්නවා. ඔන්න ටික ඔක්කොම එකතු කරගත්තා. We added full of glass milk. බලන්න මෙන්න මේ වගේ තමයි අපේ batter එක තියෙන්න ඕනේ. බලන්න කැට මොකුත් නැහැ. හරිම ලස්සනට batter එක තියෙනවා. මේ බලන්න. දැන් අපි පරාට ටික හදාගමු.
Now batter it's done. We can make paratha. බලන්න ගොඩක් තුනිත් නැති ගොඩක් ඝනකමත් නැති බැටර් එකක් තමයි මම හදාගත්තේ. ඉත පහසුවෙන් මේ බැටර් එක හදාගන්න පුළුවන්. See, this batter is not too thick or too thin batter. We make a very fine batter. See, beautiful batter. And now we can make paratha. අපි දැන් paratha ටික හදාගමු. හොඳට හත් වෙච්ච pan එකට බැටර් එක දාන්න කලින් මේ වගේ බටර් ටිකක් හරි තෙල් ටිකක් හරි අරගෙන මේ වගේ pan එකේ හොඳට cover ගන්න. Get a little bit of butter and dab on the pan like this before adding batter. මෙන්න මේ වගේ තමයි බැටර් එක තියෙන්නේ. See how batter like this, very smoothy. Let's make paratha. බලන්නකෝ කොච්චර පහසුයිද කියලා. එහෙනම් අපි මෙන්න මේ වගේ හැන්දට පුරවලා බැටර් අරගෙන බැටර් එක මේ වගේ pan එකකට දා ගන්නවා. මේ වගේ චුට්ටක් කරක ගන්නවා. පරාත එකේ එක පැත්තක් ඉදලා තියෙනවා. මම අනිත් පැත්තට හිමීට හරව ගන්නවා. බලන්න ලස්සනට දුඹුරු පාටට හැදලා තියෙනවා. හරියට මේක අපි pancake එකක් හදනවා වගේ. ඒ වුණාට pancake එකට වඩා ගොඩක් this method like making pancake but it's not completely like a pancake. This paratha very nice. We can make very easily. ඉදිරි චුට්ටක් වැඩි කර ගන්න. මුලින්ම දාගත්ත ටිකේ සිදුරු හොඳට හැදෙනකන් අනිත් පැත්ත පෙරලා ගන්න එපා. Now you can turn it. Flip the paratha. Cook until both sides are evenly toasted. Press like this with butter or oil. Add some little butter or oil like this and press the paratha with tissue or spoon. Tissue එකක හරි ටිෂු එකකින් මේ විදිහට තෙල් චුට්ටක් ගාගෙන පරාට එක පොඩ්ඩක් මේ වගේ තද කරන්න. තද කරාම හොඳට පරාට එක පිපිලා එනවා උඩට. දැන් අපි අනිත් පැත්තට දාගමු. මේ විදිහට දෙපැත්ත දදා හොඳට උයා ගන්න. See, we can make beautiful paratha. ආයෙත් අපි අනිත් පැත්ත දා ගන්නවා. මේ විදිහට දෙපැත්ත හරව හොඳට පරාට ටික හදා ගන්න. දුඹුරු පාට වෙනකම්ම බලන්න පිම්බිලා ඉන්නේ ලස්සන. මේ පරාට එක හොඳට දැන් හැදිලා තියෙනවා. අපි තවත් එකක් මේ වගේ දාගමු. මම පෙන්නන්නම් හදන විදිහ තව එකක්. කලින් වගේමයි like before and with little bit of butter or oil. බැටර් එක මේ විදිහට දාගෙන චුට්ටක් මේ වගේ රවුන්ඩ් කර ගන්නවා. දැන් අපි හොඳට ඉදුණට පස්සේ අනිත් පැත්ත හරවමු. මේ වගේ බලන්න පිපිලා එන ලස්සන. මම තව තෙල් චුට්ටක් එකතු කර ගන්නවා. දැන් අනිත් පැත්ත හරව ගමු. wow, දැක්කද? කොච්චර ලස්සනට හැදිලාද කියලා. wow, it's cooked perfectly. මම කලින් හදාගත්ත පරාටා ටික ලේන්සුවකින් වහලා තියෙන්නේ. එතකොට හොඳ soft පරාටා ටික හදා ගන්න පුළුවන්. මේක ලේන්සුවක් නැත්නම් ඔයාලට සාමාන්‍ය kitchen towel එකකින් paper එකකින් වහගත්තට කමක් නැහැ. සාමාන්‍යයෙන් ඉන්දියාවේ අය මේ විදිහට වහලා තමයි පරාට හදාගන්නේ. ඔයාලට පේනවද වටේ මේ විදිහට ලස්සනට පිම්බිලා එනවා. හරි පහසුවෙන් අපිට මේ විදිහට පරාට එක හදාගන්න පුළුවන්. මම හිතනවා ඔයගොල්ලෝ පංගින් පාස් කරපු පරාට විදිහට කැමති වෙයි කියලා. හරිම පහසුවෙන් මේ විදිහට පරාට හදාගන්න. වෙලාව ගන්න 10ක් විතර ඇතුළත අපිට පරාට හදාගන්න පුළුවන් කිව්වනට. ගොඩක් අමාරු නෑ. ඉතින් මේ විදිහට හදාගන්න පරාට එකක් හරි වෙන්නේ. මම මාළුවෙක් වගේ බටර් චිකන් එකක් හදාගන්න පුළුවන් එකක් නම් වඩා හොඳයි. ඉතින් මේ විදිහට හදලා ඔයගොල්ලෝ පවුලට එක්ක රස බලන්න. ඒ වගේම තමයි ඔයාලා අද මගේ වීඩියෝ එක ගැන මොනවද හිතන්නේ කියලා මම ගොඩක් දැනගන්න කැමතියි. මොකද අද මම භාෂා දෙකකින් ඉදිරිපත් කරපු හින්දා ඔයගොල්ලන්ගේ අදහස් කමෙන්ට් එකක් මගෙන් දක්වනවා නම් මම ගොඩක් කැමතියි. ඒ වගේම මගේ වීඩියෝ එක යාළුවෙක් බෙදා හදාගන්න අමතක කරන්න එපා. මේ වෙනකන් සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් ඉන්නවනම් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. අපි මේ වගේ රසවත් වීඩියෝ එකකින් ආයෙ මුණ ගැහෙමු. ඔයාලට සුබදවසක්. මම Manike. We had so much fun making paratha today. I hope you enjoyed my video. Then also I like to know what you're thinking about my video. So please share with my videos. If you have not yet subscribed my video, then please subscribe my video. We will meet another delicious video and have a great day. I'm Manike.